මේ වීඩියෝ එකෙන් අද මම එක්ස්ප්ලেইন කරන්න යන්නේ මගේ database management system subject එකේ question set වල 21 වෙනි question set එක. ඉතින් අපි බලමු මට හම්බෙලා තියෙන question set එක මොකක්ද කියලා. මෙන්න මේක තමයි මට හම්බෙලා තියෙන 21 question set එක. ඉතින් අපි යමු පළවෙනි ප්‍රශ්නෙට. අපිට කියනවා what is the highest mark obtained in the first term mathematics subject? පළවෙනි term එකේ mathematics subject එකට හම්බෙලා තියෙන highest mark එක මොකක්ද කියලා අපිට හොයන්න කියලා කියනවා. ඉතින් මේ විදිහට අපි අපේ HADE එකේ අපේ SQL query එක මේ විදිහට ලියාගමු. ඉතින් මේක තමයි අපේ පළවෙනි ප්‍රශ්නට අදාළ query එක. මේ විදිහට තමයි මම මේක ලියාගෙන තියෙන්නේ. අපි මුලින්ම කියනවා select කරන්න කියලා maximum amount එක. ඒ කියන්නේ තියෙන වැඩිම amount එක අපිට select කරලා දෙන්න කියලා කියනවා. අපේ ලකුණු වල වැඩිම ලකුණු අපිට select කරලා දෙන්න කියනවා අපේ table එකෙන්. ඊට පස්සේ මම ලියලා තියෙනවා අපේ join queries දෙකක්. ඒ කියන්නේ අපේ exam term එක වගේම subject කියන table දෙක අපේ student exam mark record කියන table එකට මේ විදිහට මම connect කරගෙන තියෙනවා අපේ inner join එකක් විදිහට. ඉතින් ඊළඟට මම කියනවා where clause එකක් දාලා subject name එක mathematics ඒ වගේම exam term name එක first term. ඉතින් මේකෙදී අපිට හම්බෙන්නේ අදාළ term එක. කියන්නේ first term එකේ mathematics කියන subject එකට ළමයි ගත්ත වැඩිම ලකුණ මොකක්ද කියලා අපිට මෙතනදී select කරලා දෙන්න කියලා අපි මේ විදිහට query එක ලියාගෙන තියෙනවා. ඉතින් මම මේක execute කරලා බලන්නම්. හරි. මේ තියෙන්නේ අපේ output එක තමයි 90. ඒ කියන්නේ අපේ first term එකේ mathematics වලට ගත්ත වැඩිම ලකුණ තමයි 90. ඉතින් ඔක තමයි අපේ පළවෙනි ප්‍රශ්නෙට උත්තරේ. අපි යමු දෙවෙනි ප්‍රශ්නෙට. දෙවෙනි ප්‍රශ්නෙන් අපිට මේ විදිහට කියනවා what is the highest mark obtained in the second term science subject? අපිට කියනවා second term එකේ science subject එකට ගත්ත වැඩිම ලකුණ හොයන්න කියලා අපිට කියනවා. ඉතින් මේ විදිහට තමයි මේකෙත් අපි query එක ලියාගන්නේ. ඉතින් මේ තියෙන අපේ දෙවෙනි ප්‍රශ්නෙට අදාළ query එක මෙතනදී මම කියනවා කලින් query එකේ වගේම අපි මෙතනදී කියනවා maximum account එක අපිට select කරලා දෙන්න කියලා. ඒ කියන්නේ අපේ ලකුණු වලින් තියෙන වැඩිම ලකුණ අපිට මෙතනදී select කරලා දෙන්න කියලා කියනවා අපේ table එකෙන්. මම මෙතනදී join query දෙකක් මේ විදිහට දාගෙන තියෙනවා. exam term වගේම subject කියන table එක අපේ student exam mark record කියන table එකට මෙතනදී මම join කරගෙන තියෙනවා. ඊට පස්සේ මම where clause එකක් දාලා කියනවා subject name එක science ඒ වගේම term name එක second term. ඉතින් මෙතනදී අපිට වෙන්නේ second term එකේ science subject එකට ගත්ත වැඩිම ලකුණ අපිට මෙතනදී select කරලා දෙන්න කියලා කියනවා. ඉතින් මම මේක execute කරලා පෙන්නන්නම්. ඉතින් මේ තියෙන්නේ අපේ second term එකේ science subject එකට ගත්ත වැඩිම ලකුණ අපිට 95 කියලා මේ විදිහට output එක ඇවිල්ලා තියෙනවා. ඉතින් ඕක තමයි අපේ දෙවෙනි ප්‍රශ්නෙට answer එක. අපි යමු තුන්වෙනි ප්‍රශ්නෙට. ඉතින් අපිට තුන්වෙනි ප්‍රශ්නේ මේ විදිහට කියනවා what is the highest mark obtained by the student for all the subjects in the second term? අපිට කියනවා highest mark එක තෝරන්න කියලා second term එකේ හැම subject එකටම ගත්තා. ඉතින් අපිට කලින් question වලදී අපිට දුන්න subject එක mathematics science කියලා. මේ question එකේදී අපිට කියනවා all the subject. කියන්නේ හැම subject එකේම කවුද මොන ලකුණ දානවා වැඩිම ලකුණ. ඉතින් මේ විදිහට අපේ තුන්වෙනි ප්‍රශ්නෙට අදාළ query එකක් මේ විදිහට ලියාගමු. ඉතින් මේක තමයි අපේ තුන්වෙනි ප්‍රශ්නෙට අදාළ query එක. මම මෙතනදිත් කියනවා කලින් queries වල වගේම maximum amount එක අපිට select කරලා දෙන්න කියලා අපේ ලකුණු වලින් අපේ ඊට පස්සේ අපේ student exam mark record කියන table එක හරහා ඊට පස්සේ මම මෙතන එක inner join එකක් දාගෙන තිනවා. ඒ කියන්නේ අපේ exam term කියන table එක මම මෙතනදී inner join කරගෙන තිනවා අපේ student exam mark කියන record කියන table එකට. මම මෙතනදී where clause එකක් දාගෙන තිනවා second term කියලා. ඉතින් අපිට වෙන මුකුත් where clause දාන්න ඕනේ නැහැ. මොකද අපිට තියෙන්නේ second term එකේ වැඩිම ලකුණ හොයන්න හැම subject එකකම. ඉතින් මේ විදිහට තමයි අපේ answer එක එන්නේ. 98.5 කියලා මේ විදිහට අපිට answer එක එනවා second term එකේ ගත්ත වැඩිම ලකුණ. ඉතින් ඔක තමයි අපේ තුන්වෙනි ප්‍රශ්නෙට අදාළ query එක. අපි යමු හතරවෙනි ප්‍රශ්නෙට. ඉතින් මෙන්න මේක තමයි අපිට හම්බෙලා තියෙන හතරවෙනි ප්‍රශ්නේ. Which subject got the highest mark in the second term? අපිට කියනවා subject එක හොයන්න කියලා highest mark එක ගත්ත second term එකේ. ඉතින් අපි කලින් ප්‍රශ්නේදී එව්වා highest mark එක මොකක්ද කියලා second term එකේදී.
ඉතින් අපිට දැන් කියනවා ඒ කලින් highest mark එකේ ගත්ත ඒ කියන්නේ highest mark තිබිච්ච subject එක මොකද්ද කියලා කියනවා. ඉතින් මේ විදිහට තමයි මේකේ query එක එන්නේ. ඉතින් මෙන්න මේක තමයි අපේ හතරවෙනි ප්‍රශ්නට අදාළ query එක. ඉතින් අපි බලමු අපේ හතරවෙනි ප්‍රශ්නට අදාළ query එක මේ විදිහට තමයි මම ලියාගත්තේ. ඉතින් මම මෙන්න මෙතන use කරගෙන තියෙනවා join queries වගේම sub query. ඉතින් මම මෙතන join query එක මේ විදිහට ලියාගෙන තියෙනවා අන්තිමටම අපේ second term එකේ maximum ලකුණ හොයලා දෙන්න කියලා. ඉතින් අපේ කලින් ප්‍රශ්නෙත් අපි මෙන්න මේ query ගැන කතා කරා. අපිට maximum number එක හොයලා දෙන්න කියනවා අපේ second term එකේ තියෙන. ඉතින් ඒ විදිහට තමයි මම පළවෙනි sub query එක ලියාගෙන තියෙන්නේ. ඊට උඩ sub query එක මම මේ විදිහට කියනවා අපි කලින් හොයාගත්තේ. ඒ කියන්නේ maximum mark එක අදාළ subject එකේ subject ID එක මේ විදිහට හොයන්න කියලා කියනවා. කියන්නේ අපිට කලින් second term එකේ තිබිච්ච වැඩිම ලකුණ ගත්ත subject එකේ subject ID එක select කරන්න කියලා කියනවා. ඉතින් අන්තිමෙන් මම කියනවා ඒ ID එක subject ID එක අදාළ subject එකේ name එක අපිට select කරලා දෙන්න කියලා මේ විදිහට මම queries ලියාගෙන තියෙනවා. ඉතින් අපි බලමු second term එකේ වැඩිපුරම ගත්ත ලකුණ අදාළ subject එක මේ විදිහට. ඉතින් මෙන්න අපිට එනවා සිංහල language and literature කියලා අපේ subject name එක අපේ හතරවෙනි ප්‍රශ්නෙට අදාළ query එකේ answer එක විදිහට. අපි යම් ප්‍රශ්නෙට පස්වෙනි ප්‍රශ්නෙට. ඉතින් මෙන්න මේක තමයි අපිට හම්බෙලා තියෙන පස්වෙනි ප්‍රශ්නේ. අපිට කියනවා find the details of the student who got the highest mark in the second term. අපිට කියනවා second term එකේදී highest mark ගත්ත ළමයාගේ details ටික හොයන්න කියලා. student details ටික හොයන්න කියලා. ඉතින් අපි මේ විදිහට යමු අපේ මෙන්න මේ ප්‍රශ්නේ අදාළ query එක ලියා ගන්න. ඉතින් මේ දින අපේ පස්වෙනි ප්‍රශ්නේට අදාළ query එක. ඉතින් අපි බලමු අපේ ප්‍රශ්නට අදාළ query එක මේ විදිහට තමයි මම ලියාගත්තේ. ඉතින් මේකෙදි මම join queries වගේම කලින් වගේම sub queries use කරලා තියෙනවා. ඉතින් මම මෙතන කියනවා මුලින්ම select කරලා දෙන්න කියලා maximum mark එක second term එකේ තියෙන. ඒ කියන්නේ අපේ second term එකේ ළමයි ගත්ත වැඩිම ලකුණු අපිට මෙතන select කරලා දෙන්න කියලා කියනවා. ඊට පස්සේ මම කියනවා where clause එකක් දාලා මේ විදිහට තව sub query එකක් මේ විදිහට ලියාගෙන තියෙනවා. අපි හොයාගත්ත වැඩිම ලකුණ තියෙන ළමයාගේ index number එක මේ විදිහට select කරගන්න කියනවා student exam mark record කියන table එකේ. ඉතින් ඊට පස්සේ මම කියලා තියෙනවා මෙතන ඒ අපි දෙවෙනියට sub query එකෙන් select කරගන්න අපේ ළමයාගේ index number එක අදාළ ළමයාගේ first name එක සහ last name එක මේ විදිහට select කරගන්න කියනවා අපේ student කියන table එකෙන්. මේ විදිහට තමයි මම sub query සහ join query ගැන මේ විදිහට පස්වෙනි ප්‍රශ්නයට query එක ලියාගත්තේ. අපි බලමු මේ විදිහට answer එක. ඉතින් මේ තියෙන්නේ සචිත්‍රා වික්‍රමසිංහගේ කියලා අපේ second term එකේ වැඩිම ලකුණු ගත්ත ළමයාගේ first name එක සහ last name එක. ඉතින් ඕක තමයි අපේ පස්වෙනි ප්‍රශ්නෙට answer එක. ඉතින් අපි යමු හයවෙනි ප්‍රශ්නෙට අපේ ඊළඟ ප්‍රශ්නෙට. ඒ කියන්නේ අන්තිම ප්‍රශ්නෙට අපේ question set එකේ. ඉතින් මේ තියෙන අපේ question set එකේ අන්තිම ප්‍රශ්නේ. ඒ කියන්නේ හයවෙනි ප්‍රශ්නේ. ඉතින් අපිට කියනවා find the details of the student who got the highest mark in mathematics in the first term examination and the class in which he studied. ඉතින් අපිට මේ විදිහට කියනවා අපේ database එකෙන් හොයන්න කියලා mathematics වල first term එකේ වැඩිම ලකුණු ගත්ත ළමයා හොයන්න කියලා කියනවා highest mark ගත්ත ළමයා ඒ වගේම එයාගේ class එකේ වැඩිම ලකුණු ගත්ත ළමයා මේ විදිහට හොයන්න කියලා කියනවා. ඉතින් අපි මේ විදිහට අපේ මෙන්න මේ 6 වෙනි ප්‍රශ්නෙට අදාළ query එක මේ විදිහට ලියාගමු. ඉතින් මෙන්න මේ විදිහට මම මගේ 6 වෙනි ප්‍රශ්නෙට අදාළ query එක ලියාගත්තා. ඉතින් උඩින්ම මම කියනවා select කරන්න කියලා select all එක මේ විදිහට මම දීලා තියෙනවා අපේ student ගේ කියන්නේ ළමයාගේ තොරතුරු සියල්ල මට select කරලා දෙන්න කියලා මම මේ විදිහට ලියාගෙන තියෙනවා. ඉතින් ඊට පස්සේ මම මෙතන use කරලා තියෙනවා sub queries දෙකක්. ඉතින් මේ පළවෙනි sub query එක ඊට පස්සේ මේ තියෙන්නේ අපේ දෙවෙනි sub query එක. ඉතින් මම මෙතන දෙවෙනි sub query එක ගැන මුලින් කියන්නම්. ඉතින් මම මෙතන කියාගෙන තියෙනවා first term වගේම mathematics කියලා අපේ where clause එක මම දාගෙන තියෙනවා subject එක mathematics ඒ වගේම term name එක first term වෙන ළමයාගේ ඒ කියන්නේ first term mathematics subject එකට ගත්ත වැඩිම ලකුණු මෙතනදී අපිට select කරන්න කියලා කියනවා. ඒ කියන්නේ මෙන්න මෙතනින් මම කියනවා maximum mark එක තෝරන්න කියලා.
ඉතින් ඕක තමයි අපි පළවෙනි සබ් ක්වෙරි එකකින් වෙන්නේ. ඉතින් ඊට පස්සේ මම කියනවා මෙන්න මේ දෙවෙනි සබ් ක්වෙරි එකකින් ඒ අපි හොයාගන්න වැඩිම ලකුණ අදාළ ළමයාගේ ඉන්ඩෙක්ස් නම්බර් එක මේ විදිහට මම හොයන්න කියලා කියනවා. ඒ කියන්නේ අපි තෝරගත්ත අපේ වැඩිම ලකුණ, ඒ කියන්නේ ෆස්ට් ටර්ම් එකේ මැතමැටික්ස් වලට තියෙන වැඩිම ලකුණු අදාළ ළමයාගේ ඉන්ඩෙක්ස් නම්බර් එකේ ස්ටුඩන්ට් එක්සෑම් මාක් රෙකෝඩ් කියන ටේබල් එකේ හොයන්න කියලා කියනවා. ඉතින් අන්තිමට මම කියනවා ඒ අපි හොයාගන්න ළමයාගේ ඉන්ඩෙක්ස් නම්බර් එක ඊක්වල් වෙන ස්ටුඩන්ට්ගේ ඩීටේල්ස් ටික මේ විදිහට සිලෙක්ට් කරන්න කියලා මම කියනවා. ඉතින් මේ විදිහට අපි මේක එක්සිකියුට් කරලා බලමු අපේ ළමයාගේ ඩීටේල්ස් ටික. ඉතින් මේ තියෙන්නේ අපේ ෆස්ට් ටර්ම් එකේ මැතමැටික්ස් වලට වැඩිම ලකුණු ගත්ත ළමයාගේ ඩීටේල්ස් ටික. ඉතින් ওই විදිහට තමයි මම 6 වෙනි ප්‍රශ්නේ කියන්නේ අන්තිම ප්‍රශ්නෙත් ලියාගත්තේ. ඉතින් ওই විදිහට තමයි මම question set 21 එකත් ඉවර කරේ. අපි ඊළඟ වීඩියෝ එකෙන් question set 22 එකත් එක්ක ආයෙත් හම්බෙමු.